ගම් වතුර බැහැගෙන යද්දී මම ඩුබායි ඉඳන් ලංකාවට ආපු ගමන්ම ගම්පොළට යන්න තීරණය කරලා තියෙන වෙලාවේ නිකවැරටි පාස් කරගෙන මේක අමතර දුරක් පන්සලට ආවා. පැය දෙකක් විතර අමතර ගමනක්. පැය දෙකක් විතර අමතර. හාමුදුරුවෝ බලලා යන්න මාව. හාමුදුරුවෝ ගම් වතුරට ගොඩාක් සේවයක් නිකවැරටි ඉඳන් කරගෙන යනවා අපි දැක්කා. ඉතින් ඒ සේවය කට්ටියම අහනවා කත්නූරු හාමුදුරුවෝ මුකුත් කරන්නේ නැද්ද කියලා. මගෙනුත් අහනවා. මම ඩුබායි හිටිය හාමුදුරුවනේ. ඇත්තටම මේ ඒ ඉන්නකොට මට ඒ ඩුබායි ලංකාවේ නෑ, අශයෙන් ලංකාවේ නැති වෙච්ච එක ලොකු පාඩුවක්. ඒ පාඩුව අපිට නෙමෙයි. මේක කැමරාවටම කියන එකක් නෙමෙයි. ඒක කවුරුත් දන්නවා. නමුත් ඒ හිටපු නැති එකත් සමහර ලංකාවේ හිටියා නම් ටොන් 35ක් එක්කහු කරන්න හම්බෙන්නේ නැති වෙයි. ඩුබායි වල නේ එක රෑටද පැයටද? පැයයි දෙකයි තුනයි. ඔව්, රෑක් එළිවෙන්න කලින් ටොන් 35ක් ලංකාවේ මිනිස්සු වෙනුවෙන් එකතු කරා. මේ වෙලාවේ එකතු වෙන්න ගත්තා. හා. මේ වෙලාවේ හැම කෙනෙක්ම අපිත් මේ කරන්නේ නේ, මේවා බෙදන එකනේ. තව සති දෙකකින් මේක ලංකාවේ මිනිස්සුන්ට අමතක වෙනවා. එතකොට මේ මිනිස්සු ගෙවල් වල ඉන්නකොට ඔය එන බඩු ටික බෙදන්න පුළුවන්. මේ අවුරුද්ද ඉවර වෙන්න කලින් හැමෝම සතුටු කරන්න තමයි අරමුණ. හා, ගොඩක් වටිනවා. දැන් මේ නිකවැරටි හාමුදුරුවෝ පන්සලේ කොහෙන්ද මෙහෙම දේවල්? දැන් පළවෙනි දවසේ ආරංචි වුණ ගමන් අපේ නිකවැරටියේ පැතිවලට ගියා. ඔව්. ඒ යනකොට මිනිස්සු මේ ව්‍යසනය කොච්චර දරුණුද කියනවා නම් එකම ඇඳුම ඇඳගෙන දවස් 3ක් හිටියා. මම ඇහුවේ ගිහිල්ලා මොනවාද ඕන කියලා හාමුදුරුවනේ ඇඳ ගන්න ඇඳුමක් දෙන්න කිව්වා. එවෙලම ඇකවුන්ට් එකේ තිබ්බ සල්ලි ටික අරගෙන ඇඳුම් දුන්නා. මදි. කතා කරා පානදුර සුපර් ෆැෂන් අධිපතිතුමාට පහුවදා ලක්ෂ 80ක රෙදි එව්වා. ඒ එක්කම මේ සෙරෙප්පු, සපත්තු, තුවා, බෙඩ්ෂීට් හැම දෙයක්ම දැන් මේ වර්ග කර කර අදත් බෙදුවා, හෙටත් බෙදෙනවා, අනිද්දාත් බෙදෙනවා. අපිට ඒ වෙලාවේ පැවරෙන වෙලාවේ හාමුදුරුවනේ අපි කොහෙද ඉන්නේ කියන එක වැදගත් වෙන්නේ. පැහැදිලිවම. අපිට එතනින් එහාට යන්නත් බෑ. රටේ හදිස්සිත් නීතිය දාලා. නීතිය දාලා තියෙනවා. අපිට ලංකාවටම සේවය කරන්න පුළුවන් ආසයි. ලංකාව වටේම යන්න නම්. හැබැයි අපහසුයි. ඔය මොකක් හරි ක්‍රමයකින් ඒවට නිදහස දෙනවා නම් මීට වඩා ලොකු දෙයක් කරන්න පුළුවන් ඒ කියලා හිතෙනවා. එකමුතු කරන එක මහ ලොකු දෙයක් නෙමෙයි මිනිස්සුන්. පොඩි වැඩක් තියෙන ලංකාවේ මිනිස්සු තරම් මොකක් හරි විපතකට පත් වෙච්චාම නේ ඒ එක්කහු වෙන විදිය. හැබැයි මම යෝජනා කරනවා මේක මේ සතියට සීමා කරන්න එපා. මේ සති දෙකට සීමා කරන්න එපා. වැටිච්ච මිනිස්සු නැගිටිනකන්, වැටිච්ච රට යලි ගොඩ ගන්නකන් එකා වගේ සේරම විවේචනය නොකර එකතු වෙන්න කරන්න පුළුවන් දේවල් කරන්න. මේ වෙලාවේ අහන්න ඕන ප්‍රශ්නයක් හමු. වතුර ගලාගෙන යනවා. මිනිස්සුන්ගේ උත්සාහය, ශක්තිය, සල්ලි ඒවත් ගලාගෙන යනවා. ඉතුරු වෙන්නේ සමහර කෙනා ඇඳුමකුත් නෑ, උප්පැන්න සහතිකෙත් නෑ. ඉතුරු වෙන්නේ මිනිස්සු විතරයි. ඇඳිවත විතරයි. ඛේද වාචකය කොච්චර දරුණුද කියනවා නම් අද රිකිල්ල ගස්කඩ ගියා. මේ හරි ඛේද වාචකයක්. ළමයාට දෙන්න හදපු කිරි ටික පොවන්න සූප්පුවක් නෑ. හදපු කිරි ටික ළමයාට පොවන්න රුපියල් 25 තියේ සූප්පුවක් නෑ. එච්චරටම මිනිස්සු මේ වෙලාවේ අසරණ වෙලා ඉන්නේ. කෙනෙක් සූප්පුවක් හොයනකොට තව ජීවිත ගාණක් පස්සට තවත් තියෙනවා. අපි මේ කතා කරනකොට කන්ද උඩරට නාය යනවා. කඳු කරේ නාය යනවා. ඔය ගම්පොළට යන්න තීරණය කරපු එක නම් මම ගම්පොළට යන ගමන් ඉන්න දැන් මේ වීඩියෝ එක දැන් ඔයගොල්ලෝ නරඹද්දි මම ගම්පොළට යන ගමන්, එහෙම නැත්තම් ගම්පොළ ඉන්නේ මම. දැන් මේ වීඩියෝ එක දානවා හමුදුනේ, මම මේ කරපු ගමන්ම දානවා. හැබැයි ගම්පොළ ද කොළඹද කියලා නෙමෙයි හමුදුනේ. අසරණකමම තමයි. අපි ගම්පොළට යන්නේ එයාලට අපි ඕනේ මේ වෙලාවේ. පැහැදිලිවම. හාමුදුරුවෝ මට කතා කරා අයියේ මල් ළඟ තියෙනවා ඉතුරු වෙච්ච ටිකක් අරගෙන යන්න අරගෙන යන්න කියලා. ගොඩක් පින් ආවට. මං ආවා. මේ ආවේ මේ බඩු අරන් යන්න විශේෂයෙන්ම. බඩු ටික අරගෙන අපි බලලා යන්න. අතන ඇඳුම් ඔහෙ ඇඳුම් ටික බලමු. මේවා ගොඩක් මේ මේ තියෙන්නේ මේ හාමුදුරුවන්ට හම්බෙච්ච ඇඳුම් මේ බෙදලා ඉවරයි. ඉවරයි. තව තියෙනවා. තව මේ සේරම අලුත් ඇඳුම් හොඳ එකක්වත් පරණ ඇඳුම් දැන් මේ ඇඳුම් ගම්පොළට අරන් යන්න සූදානම් වෙන්නේ. බහුතරයක්. මෙතන ඉස්කෝල බෑග් මේ තව ලොරියක් යනවා එහෙ. ඔව්. මේ සපත් මේවත් නෑනේ. පොඩි උන්ට මේවා දාන්න ඕනනේ. එතකොට අද පටන් ගත්ත එක්කහුව කරන්න මේ යෝජනාවක් මෙහෙම කරමු. කරමු. ජර්සි 5000. ජර්සි කියන්නේ අර සීතලට අඳින ඒවා ටික. ඒ මිනිස්සුන්ට අර ඇඳගෙන ආපු එක විතරයි. කඳු කරේට. කඳු කරේට 5000ක් ඕනේ. මේකට ජර්සි කියන්නේ මේ මං ඇඳන් ඉන්න එක වගේ. ඉන්න ඒවා, සීතලට හුඩීස් වගේ ඒවා 5000ක් කාරුරේ අරන් දෙන්න කැමති නම්, එවන්න කැමති නම් සල්ලි ඕනේ නෑ මේක ගන්න අපිට. ලංකාවේට වඩා පිට රට කට්ටියට ක්වොලිටි හුඩීස් තියෙනවා. හොඳ ක්වොලිටි ඒවා තියෙනවා පිට රට. ඉතින් කවුරු හරි කැමති නම් එවන්න. එයා කාගෝ කරනවා නම් ගොඩක් හොඳයි. මේ වෙලාවේ එයාලට ඕනෙමයි මේක. පොඩි එවුන්ට. පොඩි එවුන්ට. වයසක අම්මලාට තාත්තලාට. තුන හතරක් අඳින්න බෑනේ. බෑ. එයාලා ඇඳුම් තුන හතරක් ඇඳලා තමයි හිටියේ. නමුත් එකක්වත් නෑ. දැන් එකක්වත් නෑ හාමුදුරුවෝ. ඉතින් ජර්සි 5000ක් අපිට අරන් දෙන්න පුළුවන්. හාමුදුරුවොත් එක්ක මමත් එන්නම් හාමුදුරුවෝ. වැඩේ අපි ගිහිල්ලා ජර්සි ටික බෙදමු කඳුකරයට. සිංහලද දෙමළද මුස්ලිම්ද අදාළ නෑ ධර්මයට. පැහැදිලිවම මේ හීතලේ ගැහෙන හැම කෙනෙකුට මේ ආවරණය ඕනේ. ඊළඟට කවුරුත් පටන් ගන්න ඕනේ. ඉස්කෝල ළමයි පොත නෑ, පෑන නෑ, සපත්තු දෙක නෑ, සුදු රෙද්ද ඇඳුම නෑ. ඒ හින්දා පටන් ගත්තා ළමයි 5000කට. ඉස්කෝල බෑග් 5000යි, සපත්තු 5000යි, කව කටු පෙට්ටි 5000යි, පාට පෙට්ටි 5000යි. මේ අද හම්බුණා මූලික බඩු ටික ලබන සතිය ඇතුළත ඉස්කෝල ළමයි 5000කට දෙනවා. නිකවැරටියේ මිනිස්සුන්ට මං දවසක් පොරොන්දු වුණා ඊයේ පෙරේදා. කණ්ඩ දෙනවා හෙට පවුල් 1000කට. නිකවැරටියේ. නිකවැරටියේ පවුල් 1000කට සුපර් ෆැෂන් අධිපතිතුමා ලොකු අනුග්‍රහයක්. එතුමා නිකන් ලොකු උදව්වක් කරනවා. එතුමාගේ පූර්ණ ධන පරිත්‍යාගයෙන් පවුල් 1000කට අපේ මැදිහත් වීමෙන්. එතකොට පවුල් 1000කට ඇඳුම් ළමයි 5000කට පාසල් උපකරණ. මම යෝජනා කරේ මේකට අශේන්ට මැදිහත් වෙන්න කියලා. ඇයි කියලා අහනවා. හාමුදුරුවෝ හැංගුණාද කියලා අහනවා. මගෙන් අහනවා කෝ කත්නෝරේ හාමුදුරුවෝ කියලා. එතකොට මම උත්තර දෙන්නේ හාමුදුරුවෝ නිහඬව වැඩ කියලා. හාමුදුරුවෝ නිහඬව වැඩ කරලා ගොඩ දෙනෙක්ට කන්න බොන්න දීලා ගොඩ දෙනෙක් බලාගෙන තාමත් බලා ගනිමින් ඉන්නවා. හෙට අනිද්දාට 10,000කට 15,000කට විතර සෙත සලසනවා. ඉතින් අපිට පුළුවන් අවකාශය ඇතුළත අපි හැමෝම මේ වෙලාවේ එකමුතු වෙලා වැඩ කරනවා. ඉතින් ජාති ආගම් භේද පොඩි යෝජනාවක් මේකම කරන්න. වටිනවා. මොකද මට මේක කියාගන්න නේ. ලංකාවේ ලොකු ෆෑන් බේස් එකක් තියෙන කෙනෙක් අශේන් සේනරත්න. එතකොට මේක ලොකු පණිවිඩයක් දෙන්න පුළුවන් පින් සිද්ධ වෙනවා. එහෙමයි. ධර්මදේශනා පින්කම් වලට ඉදිරියේදී තියෙන ඒවාට ලවුඩ් ස්පීකරයක් හොඳටම ප්‍රමාණවත්. බෙර ඕනේ නෑ, විදුලි ආලෝක ඕනේ නෑ, බැනර් කටවුට් ලොකුවට ඕනේ නෑ, ඩිජිටල් තිර ඕනේ නෑ, ලක්ෂ ගාණක් යන ඒවා නවත්තන්න, පුටුවක් දාන්න, ලවුඩ් ස්පීකරේ තියන්න, මයික් එකක් දාලා ඉතුරු මුදල් සේරම මොකක් හරි මේ ව්‍යසනයෙන් දුක් විඳින මිනිස්සුන්ට ඉදිරියේදී බණ ගොඩක් රැසක් ලංකාව වටේ පැවැත්වෙන්න සූදානම් තියෙනවා. කත්නෝරේ හාමුදුරුවෝ වඩින්න සූදානමින් ඉන්නවා. හැබැයි අපි ඕනවට වඩා ඒවා සරසන්න ඕනේ නෑ කියලා හාමුදුරුවෝ ඉල්ලීමක් කරනවා. මොකද තව මාස 3ක් 4ක් යනකන්වත් අපේ මිනිස්සු විඳවනවා. පැහැදිලිවම. ඒ නිසා මේ ගොඩක් පින් මේ ඇවිල්ලා මේ කරන උදාර කර්තව්‍යයට. දැන් මේ දේවල් ටික අපි ගම්පොළට අරන් යනවා හාමුදුරුවෝ. එහෙනම් අරගෙන ගිහිල්ලා ගම්පොළ අහිංසක චූටි දරුවන්ට, පුංචි දරුවන්ට, අම්මලා තාත්තලාට කොල්ලෝ කෙල්ලන්ට බෙදලා දෙනවා. හාමුදුරන්ට බොහොම පින්. පින් සිද්ධ වේවා. බුදු සරණයි. බුදු සරණයි. බුදු සරණයි. තෙරුවන් සරණයි..